දවසක් කියලා පිළිගන්නවා යාළුවෝ හැමෝම Excel Unit එකෙන් අලුත්ම වීඩියෝ සීරීස් එකකට. ඉතින් මම අද ගෙනාවේ Excel වීඩියෝ සීරීස් එකේ අලුත්ම වීඩියෝ එකක්. right. මම අද කතා කරන්නේ count function එක ගැන. මම මේ යන්නේ count, count A, COUNTIF, COUNTIFs, count blank කියන functions ගැන කතා කරනවා. right. අපි වැඩි කතා නැතු යන් වීඩියෝ එකට. right. මුලින්ම මම මේක Excel එකේ මම table එකක් හදාගත්තා. ABC company කියලා. right. මම මේකේ මුලින්ම count function එක ගැන කතා කරන්න. count එකේදී අපිට count කරන්න පුළුවන්නේ value එක අගයක් වෙන දේවල් විතරයි. ඉතින් මම මේක මුලින්ම සමානයි count කියන function එක ගන්නවා. count කියන function එක අරගෙන employee number කියන එක මම මෙන්න මේ ටික මට count කර ගන්න ඕනේ. මම මේ ටික select කරලා enter කරනවා. මගේ අගය එන්නේ 0 හැටියට. මොකද මේකේ අගයක් විතරක් නෙමෙයි මෙතන A001 කියලා තියෙනවා. මෙතන A002 කියලා තියෙනවා. ඉතින් මේක count එකෙන් කැල් කරන්න බෑ. මොකද මේක අගයක් විතරක් නෙමෙයි නොවන හින්දා. ඉතින් right මම මේකට මෙන්න මේ ටික back space ගහලා අයින් කරලා මම මේකේ no pay කියන එකේ මෙන්න මේ ටික මම count කරනවා. right. එතකොට මට මේ විදිහට අගය එනවා count එක 10යි කියලා. right. ඊට right මම ඊළඟ කතා කරන්නේ count A කියන function එක ගැන. count A කියන function එකේදී value එක අගයක් හෝ එහෙමත් නැත්නම් equal minus plus මේ වගේ symbol එකක් හෝ value එක text වෙන ඕනෑම දෙයක් count A ඔස්සේ අපිට count කරගන්න පුළුවන්. ඉස්සෙල්ලා මම count එකේදී මෙන්න මේ employee number කියන range එක count කරන්න යද්දි මට ඒක අගේ ආවේ 0 හැටියට. right. මම මේ count A එකේදී මම මෙතන තව දාගන්නම් මේ විදි symbol mark ටිකක්. right. මම මේක දැන් count කරනවා. සමානයි count A කියන function එක ගන්නවා. tab එක press කරලා right මට මේක count කරගන්න ඕනේ. මම මේක select කරලා enter කරනවා. එතකොට මේ ටික මට count වෙලා 11ක් හැටියට වෙන්නනවා. right. ඒ විදිහට තමයි count A එක. ඊළඟට මම count if එක ගැන කතා කරනවා. count if එකේදී අපිට මෙන්න මේ column එක තියෙන මට ඕනි මේකේ තියෙන මේ text වල ADMI කියන ටික හරියට count කරගන්න. ඒද ADMI කියන අය කී දෙනෙක් ඉන්නවද කියන එක මට count කරගන්න තමයි count if එක ඕනන්නේ. ඉතින් ඒ ටික මට count කරගන්න මම count if එක පාවිච්චි කරනවා. ඉතින් මම සමානයි count if කියන function එක ගන්නවා. tab එක ඊට පස්සේ මම මෙන්න මේ range එක select කරනවා. මට මේ range එකේ criteria එක හැටියට මම දෙනවා double quotation එක ඇතුලේ මෙන්න මේ ADMI එන්ටර් කරනවා. 2යි ADMI 2යි. අන්න ඒ විදිහට ADMI තියෙන ටික මට වෙනම කැල්කියුලේට් කරගන්න පුළුවන්. right. මම ඊළඟ කතා කරන්න යන්නේ count ifs කියන එක. count ifs එකේදී වෙන්නේ මට හරියටම මෙන්න මේ column එකේ department එකේ grade එකේ මට ඕනි මෙන්න මේ FIN කියන මේ කැටගරි එකට අදාළ මට ඕනි ඒකේ හරියටම ඒ ගත්ත කී දෙනෙක් ඉන්නවද මෙන්න මේක මට හරියටම count කරගන්න ඕනේ. දැන් මේකේ මම හරි right මම මේකෙදී සමානයි count ifs කියන function එක ගන්නවා. right. මේකෙදි මට ඕනි මෙන්න මේ range එකේ department එකේ equal double quotation එක මම type කරනවා FIN වහනවා කමාවක් දාලා මෙන්න මේකේ
ග්‍රේඩ් එක A වෙන අය පෙන්වන්න කියලා. රයිට්. එකයි. මේකේ දැන් FIN එකේ ග්‍රේඩ් එක A වෙන කට්ටිය ඉන්නේ එකනයි. FIN එකේ දෙන්නෙක් ඉන්නවා. එක්කෙනෙක් A අනිත් එකන C. මේ විදිහට තමයි මේකේ ඒක තමයි count if වායිය කරන්න අන්න ඒ වගේ දෙයක්. columns දෙක තියෙන දෙයක් වෙන වෙන කරලා හඳුනා ගන්න අපි මේ count ifs කියන එක පාවිච්චි කරනවා. right. count blank කියන එකේදී මෙතන අපිට blank cell කීයක් තියෙනවද කියන එක අපිට count කරගන්න පුළුවන් හරියටම. right. මම මේ count blank කියන එක ගන්න. හැබැයි press කරනවා. right. මට මම ගන්නවා මෙන්න මේකේ මට මෙතනින්ම පල්ලට සිලෙක්ට් කරනවා. මේකේ මෙතනට එනකම් අගේවල් තියෙනවා. මෙතනින් පල්ලට මම සිලෙක්ට් කරන 3ක්. right. 3යි. එන්ටර් කරනවා. blank cell මම සිලෙක්ට් කරපු එකෙන් මම පල්ලට සිලෙක්ට් කරේ 3යි. එතකොට blank cell 3ක් කියලා වෙනවා. right. මම මේක ආපහු 1 2 3 4 5යි blank cell 5ක් මම සිලෙක්ට් කරලා තියෙනවා. මේ විදිහට ඉතින් ගණන් කරලා කරන්න මම ඔයාලට කියලා දෙන්න වෙනවා. මේ විදිහට ගණන් කරේ blank cell සම්පූර්ණ මේ ඒරියා එකේ සිලෙක්ට් කරනවා. මේ විදිහට සිලෙක්ට් කරලා ගන්න පුළුවන්. මම මේකේ මේ DC දිහා කියලා දුන්නේ. එන්ටර් කරපුවම මේ විදිහට 5ක් හැටියට අපිට එනවා. ඉතින් මේ විදිහට තමයි count එකේ function මේවා එන්නේ. මේ විදිහට අපිට table එක දෙයක් එකින් එක ගණන් කරනවට වැඩිය ලේසියෙන්ම මේ වගේ count කරගන්න lazy count functions භාවිතා කරලා. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරේ මේ ගැන count function එක ගැන. right. එහෙනම් අද වීඩියෝ එක මම සබ් කරනවා. වීඩියෝ එක අන්තිම වෙනකන් අරමු සියලු දෙනාටම ඕන් දිස් තුයි. SLV friends අපිව subscribe කරන්න, like කරන්න, share කරන්න.